යදමින් බැඳ විලංගුලා මගේ පුතා රැගෙන යන් ඉඳි කටු එන ඇඟිලි තලා දෙතිස් වදය පමුණුවන් අලුත් ලොවක් ගැන සිතීම දඬුවම් දෙන වරද නම් කුමට ඉරට අධිකරණය නීතිය සහ විනිසුරන් යදමින් බැඳ විලංගුලා මගේ පුතා රැගෙන යන් ඉඳි කටු එන ඇඟිලි තලා දෙතිස් වදය පමුණුවන් අලුත් ලොවක් ගැන සිතීම දඬුවම් දෙන වරද නම් කුමට ඉරට අධිකරණය නීතිය සහ විනිසුරන් එවන් පුතුන් ළඟ උතුම් යදමින් බැඳ විලංගුලා මගේ පුතා රැගෙන යන් ඉඳි කටු එන ඇඟිලි තලා දෙතිස් වදය පමුණුවන් අලුත් ලොවක් ගැන සිතීම දඬුවම් දෙන වරද නම් කුමට ඉරට අධිකරණය නීතිය සහ විනිසුරන්